Hello, welcome back. Right, okay. ඉතින් අපේ JavaScript session එකේ අපි ඊළඟ වීඩියෝ එක accessing elements ගැන තමයි කතා කරන්න තියෙන්නේ. right? අපි ඒ ගැන කතා කරමු. ටිකක් අලුත් වචනයක් accessing elements කියපු ගමන්. ඉතින් ගොඩක් අලුත් වචන හම්බෙයි අපේ ඉස්සරහ වීඩියෝස් වලත්. ඉතින් බය වෙන්න එපා. අපි මේ වගේ ගොඩක් සරල දෙයක් තියෙන්නේ. අපි ඒ ගැන ඉස්සරහට කතා කරමු. okay. ඉතින් මම මෙච්චරලා වැඩ කරපු window එක මෙතන තියෙනවා. මම පොඩි changes ටිකක් කරගන්නවා. මම මෙතන අපේ JavaScript එක අයින් කරනවා. අපි alert tab පෙන්නන තමයි අපි ඉස්සෙල් coding කරේ. right? මම මෙතන තියෙන මේ alert කියන එක අයින් කරගන්නවා. right? මම clear කරලා පස්සේ මම මෙතන තියෙන මේ button එකත් මම අයින් කරගන්නවා. right? okay මම button එක අයින් කරලා එතනට paragraph tag එකක් open කරගන්නවා. okay මම මෙතන දාගන්නවා Hackinglk කියලා මම දාගන්නවා. right? මම මේ paragraph tag එක close කරගන්නවා. okay දැන් බලමු අපි මේක පොඩ්ඩක් run කරලා සාමාන්‍ය පරිදි result එක පෙන්නනවා. right? ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Hackinglk කියන text එක තියෙනවා. okay right? මම ඊට පස්සේ මෙතන p tag එක ගිහලා අපිට p tag එක අඳුර ගන්න විශේෂ ක්‍රමයක් තියෙන්න ඕනේ. මම ඒකට දෙනවා id එකක් දෙනවා. අපි id ගැන කලින් කතා කරා CSS වලදී. ඉතින් ඒ id වගේම classes මේ අපිට JavaScript වලත් ඒ විදිහටම use කරන්න පුළුවන්. right? මම මෙතන id එකක් දෙනවා. අපි මෙතන දෙමු text කියලා. මොකද අපි මෙතන text එක change කරන්න යන්නේ. right? මම id එකක් දුන්නාට පස්සේ අපිට මේ paragraph tag එක ලේසියෙන්ම දැන් අපිට අඳුර ගන්න පුළුවන්. okay මම type කරනවා මෙතනට වෙලා document කියලා. right? document කියලා type කරපුවම මට පොඩි වෙනසක් ඇති මෙතන. මොකද අපි කලින් use කරපු හැම tag එකකම මේ විදිහට දෙපැත්තෙන් සලකුණු දෙයක් use කරා. හැබැයි මෙතන document කියලා type කරාම මම කිසිම විදිහේ සලකුණු දෙයක් use කරලා නැහැ. මොකද මේක keyword එක. මෙතන අපි tags වම use කරේ. මේ tags වලට මේ keyword එක පොඩ්ඩක් වෙනස්. මෙතනින් අපි කියන්නේ මේ document කියන keyword එක මම use කරලා කියන්නේ මේ document කොටස ඇතුලේ තියෙන දේක් තමයි අපි මෙතනදී use කරන්න යන්නේ කියන එක ගැන. right? ඊට පස්සේ මට ඕනේ මෙතන මෙන්න මේ id එක මෙයාට අඳුර ගන්න කියන්නේ. ඒ කියන්නේ මේ id එක මෙතනට mention කරන්න ඕනේ. මම ඒකට පාවිච්චි කරනවා get element by id කියලා. right? get element by id කියලා මම type කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සාමාන්‍ය coding කරද්දී අපි use කරන rule එකම use කරලා තියෙනවා. ඒ තමයි අලුත් වචනයක් පටන් ගද්දී එක capital අකුරකින් පටන් ගන්න තියෙනවා. මොකද අපිට ඔයක ගොඩක් ලේසියෙන් කියව ගන්න පුළුවන්. right? ඊට පස්සේ මම මෙතන වරහන් ඇතුලේ අපි ගන්න එලිමන්ට් එක. ඒ කියන්නේ මොන ID එකද අපි රීඩ් කරන්න යන්නේ කියලා දෙනවා. ඔයාලට මෙතන පුළුවන් get element by class කියලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ID කියලා දෙන්න පුළුවන්. අපි දැන් මෙතනදී use කර ID එකක් නේ. ඒ හින්දා මම මෙතන අපි කියවන්න යන්නේ මොන ID එකද කියලා මම මෙයාට නම් කරලා දෙනවා. right? ගොඩක් ලේසි දෙයක් තියෙන්නේ. ඉතින් තේරෙන්නේ නැත්නම් අපපසර වීඩියෝ එක විනාඩියක් විතර අපපස්සට මුලින් ඉඳන් බලන්න. එතකොට ඔයාලට තේරෙයි මොකද්ද මෙතන මේ කතා කරේ කියන එක. right? okay මම මෙතන ටෙක්ස්ට් කියලා ටයිප් කරා. ටයිප් කළාට පස්සේ ඉතින් ඩොට් එකක් තියෙනවා. ඩොට් එකේ තියෙන මම ටයිප් කරනවා inner html කියලා. right? මෙතනදී කරන්නේ දැන් මම මෙතනින් document එක මම අපසර මම මුලින් ඉඳන් කිව්වොත් document එකකින් මම කියවා මේ ඇතුලේ තියෙන දේ මම read කරන්න ඕනේ. ඊට පස්සේ get element by id කියන එකෙන් මම කියවා අපි මොන element id එකකින් විශේෂයෙන් හඳුන්වපු දේද අපි මෙතනදී ගන්න කියන එක data එක. right? ඒ විදිහට මම මෙතන මේ text කියන id එක හඳුන්වපු data එක මෙතනට ගත්තා. right? ඊට පස්සේ මම දැන් කරන්න යන්නේ මෙයාගේ ටෙක්ස්ට් එක වෙනස් කරන්න. මම ඊට පස්සේ මේ inner html කියන්නේ html code එක වෙනස් කරන්න යන්නේ. right? මම ඊට පස්සේ මෙතනට දෙනවා අපි වෙනස් කරන්න ඕනේ මොකක්ද කියන එක. right? ඊට පස්සේ මම මෙතන double quotation දාලා තමයි මේක අඳුන්වන්නේ. මෙතන අපි සාමාන්‍ය විශේෂයෙන් use කරන දෙයක් කියන හැමතැනකම වගේ. right? ඒ තමයි double quotation දාලා මට මෙන්න මේ text කියන id එකේ තියෙන paragraph එකේ වෙනස් වෙන්න ඕන text එක මම මෙතනට දෙනවා. අපි එතන දෙමු hello tom කියලා වගේ දෙමු. right? okay මෙතන දැන් තියෙන Hackinglk කියන ටෙක්ස්ට් එක තමයි අපේ සාමාන්‍යයෙන් තියෙන්නේ. අපි ඒක අපේ JavaScript එක run වුණාට පස්සේ hello tom කියලා එන්න ඕනේ. ඒ වගේම අපේ code එක ඉවර වෙද්දි මම අවසානයේ semicolon එකක් දාගන්නවා. okay. අපි මේක save කරලා බලමු. right. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන hello tom කියලා අපි මේ paragraph tag එක කොහොමවත් වෙනස් කරේ නැහැ. එතන තියෙන Hackinglk කියලා. ඒ වගේම අපි ඊට පස්සේ තියපු JavaScript එකෙන් තමයි අපි මේක මෙතන මේ word එක වෙනස් කරේ. right. ඔයාලට දැකලා ඉතින් සාමාන්‍යයෙන් Google වල වගේ sign up වෙනවා නම් ඔයා මුලින් sign up වලට ඔයා details ටික දීලා sign up වෙනවා වගේ නම දීලා. right? උදාහරණයක් විදිහට මම මගේ නම දෙනවා උදිත කියලා මම නම දෙනවා. නම දීලා මම sign up වෙලා ඊළඟ step එකට යද්දි hello උදිත කියලා පෙන්නනවා. අන්න එහෙමෙන් text එක වෙනස් කරලා පෙන්නන්න අදාළ විදිහට මෙන්න මේ වගේ JavaScript code එකක් පාවිච්චි කරලා. right? අපි ඊළඟ section එකෙන් කතා කරමු කොහොමද button එක මේ වගේ script එකක් use කරන්න කියලා. ඒ කියන්නේ button එක press කරපුවාම අදාළ element එක වෙනස් වෙන්න කොහොමද හදන්න කියන එක ගැන. right? ඒ වගේම මට මෙතනදී මම පොඩ්ඩක් විශේෂ දෙයක් කතා කරන්න ඉන්න මට මුලින් කතා කරන්න බැරි වුණ දෙයක්. right? ඒ තමයි සාමාන්‍යයෙන් අපි මේ වගේ කෝඩ් එකක් ලියුවට පස්සේ මේ කෝඩ් එක තව කෙනෙක් කියවනවා නම් එහෙම නැත්නම් අපිම අවසරක් කාලයකට පස්සේ මේ කෝඩ් එක බලනවා නම් අපිට හරියටම මතක නැහැ මොන වගේ දෙයකටද මේ කෝඩ් එක යූස් කරේ කියන එක.
right ඒ වගේ වෙලාවට මට කමෙන්ට් එකකින් මේ කෝඩ් එක විස්තර කරන්න පුළුවන් right මම මේ විදිහට තනි ලයින් එකක කමෙන්ට් එකක් දානවා. ඒ කියන්නේ මම තනි ලයින් එකක කමෙන්ට් එකක් විතරක් දානවා. උදාහරණයක් විදිහට පෙන්නනම් this is one line comment කියලා මම මෙතන ටයිප් කරනවා. right මේ වගේ වෙලාවට මෙන්න තනි ලයින් එකක කමෙන්ට් එකක් දානවා. ඔයාලට මේ විදිහට forward slash දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔය කමෙන්ට් එක ටිකක් දිගයි. ඔයාලට ලයින් 4ක් 5ක් ටයිප් කරන්න වෙනවා. ඒ වගේ වෙලාවට ඔයාලට කමෙන්ට් එක ටයිප් කරන්න ගන්න පුළුවන්. මෙහෙම forward slash එකයි star mark එකයි දාලා ඔයාලට කමෙන්ට් එක ටයිප් කරන්න ගන්න පුළුවන්. right ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙතන forward slash එක star mark එක දැම්මම මේ පල්ලෙහා ඔක්කොම කමෙන්ට් වුණා. right මම ඒක පල්ලෙහාට අවිලා අප මේ close කරගන්නවා. star mark එක forward slash එකයි දාලා. එතකොට මෙන්න මේ අතර ඔයාලා ටයිප් කරන කිසිම දෙයක් ඔයාලට මෙතන HTML window එකේදී පෙන්වන්නේ නැහැ. මේ හැමදේම කමෙන්ට් එකක් විදිහට තමයි තියෙන්නේ. right මම මේක line දෙක තුනක් විදිහට දාන්නම් කමෙන්ට් එක. right මේ විදිහට දාලා තියෙනවා කමෙන්ට් එක. දාලා මේක save කරලා run කරලා බලමු. කිසිම විදිහකින් අපේ කමෙන්ට් එක මෙතන පෙන්වන්නේ නැහැ. කමෙන්ට්ස් use කරන්න අපේ කෝඩ් එකේ ස්පෙસિෆික් තැන් තියෙනවා. ඒ දේවල් විශේෂයෙන් අඳුන්වන්න වගේම අපිට මතක තියාගන්න මොකක් හරි hint එකක් එතනට use කරන්න ඕන. ඒ වගේ data include කරන්න තමයි මේ කමෙන්ට්ස් use කරන්නේ. right ඉතින් අපි ඊළඟ වීඩියෝ කතා කරමු කොහොමද බටන් එකක් ක්ලික් කරද්දී ඒකට රෙස්පොන්ස් කරලා මේ JavaScript එක run වෙන්න හදන්න කියන එක ගැන වගේම content මාරු කරන්න ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. right අපි මේ වීඩියෝ එකෙන් ගැන කතා කරමු. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ Hackinglk channel එකේ අනිත් වීඩියෝස් බලන්න. අපි එතනදී Python ගැන කතා කරලා තියෙනවා, ethical hacking ගැන කතා කරලා තියෙනවා. තව ගොඩක් දේවල් කතා කරලා තියෙනවා. ඔයාලට ඒ දේවලුත් බලන්න පුළුවන්. right එහෙනම් අපි ඊළඟ වීඩියෝට ගිහිල්ලා මේ JavaScript ගැන තවත් දේවල් කතා කරමු.